මිනිසා මවා අවසන් කර ආපසු යන්නට සැරසුණු මැවුම්කරු දුටුවේ අනන්ත රාගය සහ පරම විරාගය තවමත් ඔහු ගෙනා කූඩය තුළ ඉතිරිව ඇති බවයි. උබතව කෝටිකයක සිර වූ මැවුම්කරු විරාගය හා රාගය එකට දමා දෑතේ නොඇලෙන පදමට සැකසුවේය. එය ගුලි දෙකක් ලෙස සැකසූ මැවුම්කරු ඒවා පපුව දෙපස අලවා යන්නට ගියේය. අද දවසේ අපි කතා කරන්නේ සත්පත්තිනි නවක ලේඛකයෙක්ගේ නවකතා ප්‍රයත්නය මුද්‍රණ ద్వාරයෙන් එළි දක්වලා තියෙනවා. මියුසස් ප්‍රකාශනයක්. මෙත්මල් සුබසිංහ සත්පත්තිනි සමග සාහිත්‍ය ලෝකයට පිරිවෙසෙන මෙත්මල් සුබසිංහ ආදරයෙන් පිළිගන්නවා. අපි ඔබගේ සත්පත්තිනි කෘතිය සහ ඔබගේ කෘතිය මේ කෘතිය මුද්‍රණ ద్వාරයෙන් එළි දක්වන අද දවස වෙනකොට ඔබගේ නිර්මාණය පිළිබඳ සිතන දේවල් අපි ටිකක් කතා බහ කරමු. මෙත්මල් මුලින්ම කියන්න බලන්න ඔබට ලේඛනයට පෙළඹුණේ ලියන්න පෙළඹුණේ කියන්නේ දැන් මගේ ඉතින් මම දන්න කාලෙක ඉඳන්ම මට තිබුණේ කියවන එකට ලියන එකට සහ විශේෂයෙන්ම ওই ශාස්ත්‍රීය විෂයන් වලට පුදුම ඇල්මක් තිබ්බා මට. ඒක මේ කොයි වෙලාවෙත් අර ගලවන්න පුළුවන් වෙච්ච එකක් නෙමෙයි. ඔව්. ඒතර නේ අතන සරලව කියනවා නම් අර මට සාහිත්‍ය පොඩි සික්කයක් තියෙනවා. ඔව්. ඒ සික්කයකට මොන හරි එපෑ උත්තේජනයක්. ඒක තමයි මේ අන්තිමට ලේඛනයක් විදිහට නවකතාවක් විදිහට එළියට අවිලා තියෙන්නේ. ඔව්. ඒක සාහිත්‍ය සහ නිර්මාණකරණය ඔබගේ වෘත්තියට සමස්ත පරිබාහිර මාවතක්. ඒකයි මම අහන්නේ ඒ පෙළඹවීම ඔබට කියවීම හෝ ලිවීම කියන පෙළඹවීම ඔබට එන්නේ කොයි වගේ තැනකින්ද? ඒ කියන්නේ මට දැන් මේ කතාවත් එක්කම ගත්තොත් එහෙම මුලින්ම මේක නවකතාවක් විදිහට ආපු විස්තරය දැන් මට තේරුණා දැන් මිනිස්සුන්ගේ මොළයට දැන් එක දිගට ඉන්පුට් එද්දී මොළයට බැරි වෙනවා නියම අවුට්පුට් එකක් දී ගන්න. ඔළුව වැඩ කරන්නේ එහෙම තමයි. ඒකට දැන් මම කරන්නේ මේ ඉන්පුට් ටික يعني ඇතුළට එන දේවල් ටික සෝත්සාහයෙන්ම ස්වයං වාරණයක් දාලා ටිකක් අඩු කරගෙන ටිකක් නිර්මාණය කරගත්ත කුදකලා භාවයකට පත් වුණාට පස්සේ තමයි මේ අමුතු දේවල් අපිට එළියට දාගන්න පුළුවන් වෙන්නේ. ඒතර මේකත් එහෙම තමයි මගේ මනස ඇතුලේ මේ දිනදා දැකපු දකින්න තියෙන ඒ කට්ටිය සාමාන්‍ය මිනිස්සු සාමාන්‍ය සංසිද්ධි මේ සියල්ලම අර මගේ මනක්කල්පිත ලෝකෙට අරගෙන මගේ අසීමිත පරිකල්පනය කියන එක සාමාන්‍යයෙන් පරිකල්පනය කියලා කියන්නේ මිනිස්සුන්ගේ මනසේ තියෙන උත්තරීතරම හැකියාව. ඒතකොට දැන් මම කරේ ඒ පරිකල්පනය ඇතුලේ ඒ මගේ ෆැන්ටසිමය ලෝකයක් නිර්මාණය කරපු එක තමයි කරේ. ඒතරේ නවකතාවක් විදිහට ද්විතීකව තමයි ඒ කතන්දරේ ලියවිලා එළියට එන්නේ. ඔබගේ කතාව පසුව නවකතාව බවට පත් වෙනවා. ඔව්. නිර්මාණය වෙච්ච ෆැන්ටසිමය ලෝකේ පස්සේ තමයි මේ පිටුවලට කතාව සංස්කරණයට වෙලා පාලනයකට ලක් වෙලා ආවේ. මෙත්මල් අපි ඊළඟට කරමු ඔබගේ පළමු නවකතාව ඉතා සාර්ථක විදිහට ගොඩනගාගෙන තියෙනවා. ඔබ ඒ නවකතාවට සාධාරණයක් ඉටු කරනවා, කතාවට හොඳ ප්‍රවේශයක් ගන්නවා. හැබැයි තමන්ගේ පළවෙනි නිර්මාණය නවකතාවක්ම කියන මාධ්‍යයෙන් එළිය දක්වන්න ඕන කියලා හිතුනේ. ඇයි මට යෝජනාවක් කරනවා. ඇයි කවි පොතක් පළ කරන්න හිතුනේ නැත්තේ? දැන් සරලව දෙන්න පුළුවන් උත්තරේ තමයි දැන් මට මොකක් හරි ප්‍රකාශනයක් කරන්න ඕනේ නම් හරි පිළිමයක් හදාගන්න ඕනේ නම් මම ටක් ගාලා ගන්න මේ කිරිමැටි ගොඩක්. අරගෙන මට ඕන විදිහට අම්බල කරලා අතපත ගාලා මට ඕනි ප්‍රකාශනය නියමෙටම කරන්න පුළුවන්. මට නවකතාව කියන එක එහෙම තමයි දැනෙන්නේ. මේ නවකතා මාධ්‍යය ඇත්තරම සෛද්ධාන්තිකව ගත්තත් බාධා ප්‍රමාණය අඩුයි. ප්‍රකාශනය කරන්න තියෙන බාධක ටික අඩුයි. ඒතර මට ඕනි දේ මට ඕනි චරිත ටික එහෙට මෙහෙට දාලා ඒ ටික ඒ විදිහට හැඩගස්සවලා ඒ සංසිද්ධි ටික හැඩගස්සලා ඒ නිදහසේ ප්‍රකාශනය කරගන්න ඕනි දේ ප්‍රකාශ කරගන්න තියෙන නියම මාධ්‍යය තමයි නවකතාව කියලා කියන්නේ. ඒතර ඒක තමයි මම නවකතා මාධ්‍ය තෝරගත්තේ. ඔබ යෝජනා කරනවා නවකතාව වඩාත් නිදහස් මාධ්‍යයක්. ඔව් අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ ඔබ ඒ නිදහස් මාධ්‍ය තුල දිගින් දිගටම
අවකාශය සහ නිදහස භුක්ති විඳිනවා විනා වෙනත් මාධ්‍යයකට යොමු වෙන්න අදහසක් නැද්ද? නැත්තේ නැහැ. නමුත් මගේ ස්වභාවික නැමියාවක් තියෙනවා මේ නවකතාවේ තියෙන මේ නිදහසට. නිදහස. මෙත්මල් පාඨකයෙක් විදිහට මම මේ අහන්නේ තරමක් වෙනස් ප්‍රශ්නයක්. පාඨකයෙක් විදිහට ඔබ අමන්දානන්දයට පත් කරන ලේඛකයෙක් ඉන්නවද? සහ දැන් ඔබ ලේඛකයෙක්. ලේඛකයෙක් විදිහට ඔබ අමන්දානන්දයට පත් කරන තවත් ලේඛකයෙක් ඉන්නවද? සමහර විට දෙන්නම එක්කෙනෙක් වෙන්නත් පුළුවන්, දෙන්නෙක් වෙන්නත් පුළුවන්. ඔය ප්‍රශ්නේ ගත්තම ඉතින් මට පුරුද්දක් විදිහට මම අර පොතක් මොකක් කරන් කියවද්දී ඒ පොත ඉබේම කියවෙද්දිම ඒකෙන් තව මොන වගේ දෙයක් දෙන්න පුළුවන්, ඒකේ කතාව මෙහෙම වෙනස් වෙන්න තිබ්බා වගේ එකක් ස්වභාවිකවම පුරුද්දක් විදිහට කියවනවා. එතකොට මගේ මේ පොතත් එක්ක ගත්තන් පස්සේ මට මේ පොතත් එක්ක මට ගොඩාක් බලපෑවා කියන්න පුළුවන්. විශේෂයෙන්ම ඔර්හන් පාමුක් කියන ලේඛකයාගේ, ඒ වගේම ඇලෙක්සැන්ඩර් ඩූමාස් කියන ලේඛකයාගේ ඒ කතා කීමේ ශෛලිය. ඒ වගේම ඊට අමතරව ලංකාවේ ඉන්න විශිෂ්ට ලේඛකයන් අතරින් අපි මොහන් රාජ් මඩවල ගත්තම ඒ තියෙන අභූතරූපී ස්වභාවය, කතාවල ඒ භුක්ති විඳින නිදහස මට ඇත්තටම බලපෑවා. කියන්නේ නිදහසේ මේ කතාව කියාගන්න. ඊට අමතරව ඇල්බයා කැමූ සහ ශාක් ඩෙරීඩාගේ තියෙන යම් එයාලගේ මතිමතාන්තරත් මට මේක කතන්දරයක් විදිහට, කියන්නේ මේ කතාවේ ඇත්තටම තියෙන අපි කියනවා මේකේ ඇටසකිල්ල වගේ නම් ඒක හදාගන්න උදව් වුණා. මෙත්මල් කියන්නේ ඔබ පාඨකයෙක් විදිහට ඔබ නිතරම ඇසුරු කරපු ලේඛකයින්ම ඔබ ලේඛකයෙක් වීමේදීත් ඒ නිර්මාණයට පිටිවහලක් වුණා කියන එක. ඔව්, ඒ කියන්නේ මට ඇත්තටම ඒගොල්ලෝ මගේ මනසට ඇවිල්ලා හොල්මන් කරන ඒකින් එළියට ඒ ගන්න බැරි වුණා වගේ තමයි ඉතින්. ඒක ඒ ආభాෂය ඉබේම ඇවිත් තියෙනවා. පොත කියවද්දී අපිට ලේඛනයටත් ඉබේම ඇවිත් තියෙනවා. නිර්මාණකරණයේදී සතත අභ්‍යාසය, නැවත නැවත අභ්‍යාස කිරීම සහ හැදෑරීම ඉතා අත්‍යවශ්‍ය දෙයක්. අපි යාමත් කාලීන වෙන්න ඕනේ, දැනුම්මත් වෙන්න ඕනේ. නමුත් ඔබගේ වෘත්තිය ඉතා වගකීම් සහගත සහ වෙනස් විෂයපතයක වෘත්තියක්. එතකොට ඔබ ඒ වෘත්තිය යෙදෙන ගමන් නිර්මාණයේ යෙදුනට අභ්‍යාස කිරීම සහ හැදෑරීම කොහොමද ඒ අභියෝගයන් ජයගන්නේ? දැන් මගේ වෘත්තිය ගත්තන් පස්සේ මට අංශු මාත්‍රයකවත් වරද්දක් කරන්න බැරි වෘත්තියක මම නියැලෙන්නේ. ඒකට වෘත්තිය වෙනුවෙන් මගේ ජීවිතේ 100%ක්ම මට අනිවාර්යයෙන්ම යොමු කරන්න ඕනේ, එහෙම යොමු කළ යුතුයි. නමුත් දැන් නවකතාවක් නිර්මාණය කරන්න හරි මේ අනුතරේ පොතක් කියවන්න හරි මේ වෙලාව හොයා ගන්නවා කියන එක ඇත්තටම එන්නේ මම දන්න කාලෙකින් ඉඳන්. සාමාන්‍ය මගේ ජීවිතේ ඉතින් සාමාන්‍ය පෙදින දත් මදිනවා කනවා බොනවා වගේ ওই පොතක් කියවන එකක්, හිතෙන දෙයක් ලියන එකක්, කුරුටු ගන්න එකක් මගේ සාමාන්‍ය ජීවිතේ තිබ්බයි. ඉතින් හැම වෙලේම මොනවා හරි ලියලා කුරුටු ගගා තමයි ඉතින් ඉඳෙන්නේ. ඒකත් එක්ක ඔය අතරහ වෙන දෙයක් කියවනවා. ඒ හින්දා ඒක මගේ ජීවිතේ අර අපි කියන එක්සැජරේටඩ් දෙයක් නෙමෙයි. නමුත් අර රූටින්ලි කරගෙන ආපු දෙයක් නිසා ඒ හම්බෙන එහෙමෙන් හම්බෙන සුළු වෙලාවල් ඔය නිදහස් රාත්‍රීන් තියෙන රැයවල් වල වගේ මං වෙලාව හොයා ගන්නවා මේ මගේ මේ ආස කරන දේ කරන්න. ඔබ පුවත්පත්වලට සහ අපි හිතමු සංගරා වෙනයම් දේවල් වලට නිර්මාණය යොමු කරනවද? ඇත්තටම මම මේ නවකතා සහ මේ සාහිත්‍යමය දේවල් යොමු නොකලට මම ඉංග්‍රීසි පුවත්පත්වල මේ ෆිට්නස් සහ එක්සර්සයිස් සම්බන්ධ කතුවරෙක් විදිහට කටයුතු කරනවා. ඒ කටයුතු කරගෙන යනවා. මොකද ඒක නම් මගේ විෂයට සමීපයි මට. මේ තරම් ආයසයක් ගන්න ඕනේ නැහැ ඒකට. ඉතින් ඒ දෙකත් එක්ක ගත්තන් පස්සේ ඇත්තටම මේ සාහිත්‍යකරණය ඇවිල්ලා වෙනම දෙයක්. මේක නිර්මාණය කරන්නේ සම්පූර්ණ වෙනස් දෙයක්. මේක අර වගේ සෛද්ධාන්තික දෙයක් එක ගණතුන කොටට වඩා සෑහෙන්නම වෙනස්. ඔබේ අභියෝගය ජය ගන්නවා. සත්පත්තිනි නවකතාව නිර්මාණයේදී, චරිත ගොඩනැගීමේදී හෝ සිදුවීම් නිර්මාණය කිරීමේදී ඔබ යම් අභියෝගයන් වලට මුහුණ පෑවා. ඒ කියන්නේ ඔබ අසීරුතාවයට ලක් වෙච්ච හෝ ගැටලුකාරී තත්ත්වයන් වලට පත් වෙච්ච තැන් තිබ්බද? ඒ කියන්නේ මේකේදී තිබු මූලිකම අභියෝගය චරිත ගොඩනගනට වඩා දැන් මට ඇත්තටම ඕනේ උනේ අපි දැන් උදාහරණයක් විදිහට ගත්තම කාන්තාවගේ නිර්වත
නැත්නම් නිර්වත් රූපය කියන එක පෙරදිග හෝ ඒවා අපරදිග හෝ ඒවා බරපතල විදිහට මේ අපි කියනවා පරමාදර්ශයට ලක් වෙලා තියෙන්නේ. අයිඩියලිසම්ස් වලින් යට වෙලා තියෙන්නේ. එතකොට මෙන්න මේක තමයි කාන්තාවගේ ලස්සන. මෙන්න මෙහෙම තියෙන්න ඕනේ. මේ වගේ සම්මත මිනුම් දඩු. සම්මත මිනුම් දඩු. මේ වගේ තියෙන්න ඕනේ, උකුල තියෙන්න ඕනේ, මේ වගේ තමයි හැඩය තියෙන්න ඕනේ. ඒ බාහිර ස්වරූපයට එහෙම ලොකු අයිඩියලිසම් එකක් තියෙනවා. මගේ මුඛ්‍ය පරමාර්ථය උනේ අතරම මේ අයිඩියලිසම්ස් ටිකට පොඩ්ඩක් ඇටැක් කරන එක. මට උනේ ඒක කඩලා දාලා. ඒක දකින්න පුළුවන් තව ක්‍රම. මේ කාන්තාවගේ බාහිර ස්වරූපය දකින්න පුළුවන් තවත් විවෘත ක්‍රම මොනවද? ඒ වගේම ඒක කොයි වගේ තව රස විඳින්න පුළුවන්. අර රාමු ඉර වෙලායි නැතු මොකද්ද මේ සැබෑ ස්වරූපය කියන එක විවෘත කරලා පෙන්වන එක. ඊට අමතරව සිදුවීම් උනත් ගොඩනැගීමේදී අපි මේ හරි ශුද්ධයි කියලා හිතන දේවල් තියෙනවා. පියෝ කියලා අපි අල්ලගෙන ඉන්න දේවල් තියෙනවා. ගැලවෙන්න බැරුව මිනිස්සු හිර වෙලා ඉන්න දේවල් තියෙනවා. හරිම පියෝ මේවෙන් එහාට අපිට යන්න බෑ කියලා. ඒ පියෝරිටිස් වල තියෙන ඒ අපි ශුද්ධයි කියලා තියෙන දේවල් වල තියෙන අශුද්ධභාවය. අශුද්ධභාවය තමයි රියැලිටි එක. ඒක සීමාවක් නැතුව එළියට ඇදලා පෙන්වන එකත් මගේ එක අභියෝගයක් වුණා. ඊට පස්සේ ඉතින් ඊට අමතරව අපේ තියෙන දේශපාලනයේ මිනිසුන්ගේ තියෙන මනෝභාවයන්, ලිංගික නැමියාව, ඒ වගේ දෛනික ජීවිතයේදී අපිට නොදැනීම අපිත් එක්ක ගත කරන දේවල් තියෙනවා. ඒ සියල්ලෙම තියෙන ඒ අපි විශ්වාස කරන නෝම්ස් වලින් චුට්ටක් ඇත්තටම මොකද්ද මේ තියෙන්නේ කියන එක මට කරගන්න ඕන. පෙන්න ගන්න ඕනවත් තිබුණා. මම හිතනවා ඒක සාර්ථකයි කියලා. මොකද දැන් එකක් තමයි දැන් මේ පොත නිවුසස් පොතක් විදිහට එළියට එනවා. ඒකම කියන්නේ මගේ මම ඒ උත්සාහ කරපු දේ සාර්ථකයි කියන්නේ ඒක මිනුම් දණ්ඩක්. මොකද මියුසස් කියලා කියන්නේ මේ කවදාවත් අර එහෙම පාඨකයා ඩිසපොයින්ට් කරන්නේ නැති. කියන්නේ පාඨකයා හිත රිද්දන්නේ නැති එකක්. මියුසස් දෙන්නේ පොතක් පාඨකයාට ආයේ කියන්නේ ඒක පාඨකයා අල්ලගන්න පාඨකයාගේ හදවතට කතා කරන එකක්. ඉතින් දෙවනි අධීරයේදී මේක පාඨකයෝ අරගෙන බලලා එයාලා තීරණය කරයි කොහොමද මගේ ව්‍යායාම සාර්ථකද නැද්ද කියලා. දෙන සහ ලැබෙන හැම දෙයක්ම මුද්‍රණය නොකරන සහ සම්මත මිනුම් දඩු තියෙන ප්‍රකාශන ආයතනයක් මියුසස්. ඉතින් එතකොට ඔබ ලංකාවේ පිළිගත්ත ප්‍රකාශන ආයතනයකින් ඔබගේ පළවෙනි කෘතිය මුද්‍රණය කර ගැනීමට හැකියාව ලැබෙනවා කියන්නේ ඔබගේ නිර්මාණය ඔබගේ අවශ්‍යතාවය සහ සියලුම දේවල් සාර්ථක වෙලා තියෙනවා. මට හිතෙනවා එහෙම. මම මේ මෙත්මල් මේ සත්පත්තිනි කියන කෘතියේ නම සම්බන්ධයෙන් පොඩි කුතුහලයක් එනවා. සත්පත්තිනි කියන ජනප්‍රවාදය අපි අහලා තියෙනවා. සත්පත්තිනි කියද්දී සත් කියන එක මම හිතනවා පිහිය කියන එක ඔබ අදහස් කරේ පිහිය කියන එකම සත්කම් පිහිය හෝ සත උරය පලාසතකින් බලන් රුහිරු කියලා තියෙන්නේ. එහෙම හින්දා සත්පත්තිනි කියන එක ඔබ අදහස් කරේ මොන වගේ දෙයක්ද? ඇයි මෙතනට සත්පත්තිනි එක පොඩ්ඩක් මොඩිෆයි කරලා සත්පත්තිනි කරේ? ඔබ කිව්වේ හරි ඇත්තටම මේක. ඒ සත් කියන පදේ ඇවිල්ලා බිඳලා ඉන්නේ සත්කම නැත්නම් ශල්‍ය කර්ම කියන එකම තමයි. ඉතින් සත්පත්තිනි කියන එකයි සත්පත්තිනි කියන එකයි ගත්තම පස්සේ සම්පූර්ණ මේ කියන්නේ ඒක පොඩ්ඩක් සමාන නැහැ. සත්පත්තිනි කියලා අපි දන්න කතාව පත්තිනි අම්මා කියන පුරාවෘත්තය. ඒකෙදි වෙන්නේ මේ පත්තිනි අම්මා ඒ පුරාවෘත්තේදී අර තමාගේ කන්නගී එක පියවරක් කඩලා පොලේ ගන්නවා යුක්තිය වෙන්නේ. තමා කෝවල තමා රවට්ටලා වෙන ගෑණික් ගාවට ගියපු ඒ මිනිස්සයා වෙනුවෙන් උනත් යුක්තියට මේ කන්නගී පියවර ගලවලා ගහනවා පොළවේ. එතකොට දැන් මදුරට දැන් සත්පත්තිනිගේ එකේ වෙන්නේ මොකද්ද කියන එක අපි පාඨකයට බලන්න තියමු. මොකද්ද මේ සත්කම් පිහියවිල්ල මේ පත්තිනිත් එක්ක කරන්නේ මොකද්ද කියලා. අපි ඒක අපේ ඉන්න කුතුහලයෙන් පිරිච්ච පාඨකයට දෙනවා ඉඩහසර ලබා දෙමු. මොකද්ද මේ වෙන්නේ කියලා බලන්න. සත්පත්තිනි සහ සත්පත්තිනි අතර මොකද්ද මේ වෙනස? උපේකා මේ නවකතාවේ කේන්ද්‍රීය චරිතයක්. ඔබේ ජීවිතය තුළ මේ උපේකා අඩු වැඩි වශයෙන් හෝ නැතුව ඔබ දැකපු චරිත කිහිපයක් හෝ රාශියක එකතුවක්ද උපේකා නැත්නම් ඔබ දැකපු හුදකලා චරිතයක්ද නැත්නම් මනකල්පිත චරිතයක්? දැන් මේ කතාව අපි පාඨකයෝ කියවන්න ගත්තට පස්සේ කියවන් යද්දී ඒ උපේකා කවුද කියලා එයාලා දකි. නමුත් මේ උපේකා කියන චරිතය ඇවිල්ලා මම දැකපු තනි චරිතයක්වත් එහෙම නැත්නම් මෙහෙම තිබිය යුතුයි කියන චරිතයකුත් නෙමෙයි ඇත්තටම. ඒතකොට
අපි දන්නවා එදිනෙදා ජීවිතයේ ඉතින් අපි ඕනි තරම් අවිවාහක කාන්තාවන් දකිනවා. ඊට පස්සේ දරුවෝ නොමැති කාන්තාවන් ඉන්නවා, දරුවෝ ඉන්න කාන්තාවන් ඉන්නවා, විවිධ ලෙඩ රෝග තියෙන කාන්තාවන් ඉන්නවා. ඒක හරි සාමාන්‍ය පොදු දෙයක්. ඒතර මේ උපේකා කියන චරිතය ඇවිල්ලා සම්පූර්ණ මගේ පරිකල්පිත ලෝක නිර්මාණයක්. නමුත් උපේක ඇතුළුව මේ කතන්දරයේ සම්පූර්ණයෙන් අනිත් චරිත වුණත් මගේ ඒ පාඨකයෝ කියවගෙන යද්දී නිකන් හරියට හදවතට දැනෙන ගතියක් එයි. නිකන් මේ අපි දකින්නනේ මේවා නිකන් මේ මමද නිකන්. නැත්නම් මේ මගේ මම මේ දන්න කියන කාන්තාවක්ද මෙයා කියලා දැනේ. මොකද ඒකට හේතුව මේ මනක්කල්පිත ලෝකයට ඇවිල්ලා ගැට ගැහුවට මේක ඇවිල්ලා මේ අපි එදිනෙදා ජීවත් වෙන සමාජයේ හැමදාම අපි දකින්න තියෙන දේවල් වල යම් පැතිකඩ ඒක ලස්සනට අමුතුම ෆැන්ටසි මේ ලෝකයකට ගෙනල්ලා නිර්මාණය කළා තියෙනවා. ඒක තමයි මේ කතාවේ උපේකා. නමුත් ඒ උපේකට කොතනදිවත් මම මේ කතාවේ චරිත සාධකයක් දෙන්නේ නැහැ. මට දෙන්නත් බෑ. හරිද? එතකොට පාඨකයා කියවන පාඨකයා තමා දැකලා තියෙන උපේකලා. තමා දකින්න කැමති උපේකලා. තමා දකින්න අකමැති උපේකලා. ඒ සියල්ල තීරණය කරලා ඒ චරිත සාධකය දෙයි. මොකද ඒකත් මේ කතාවේ ඇතුළට ගිහිල්ලා මේ කතාවේ ඇතුළේ අර හිර වෙන්න තියෙන තැනක් ඔය උපේකා. ඒකත් මම හිතනවා පාඨකයාට අමුතුම අත්දැකීමක් වෙයි කියලා. මම නැවතත් සත්පත්තිනි කෘතිය පසුව දෙනට යමු වෙනවා. ක්‍රිෂාන්ත කුඩාශේකර අතගැසුවේ මේ සම්මිශ්‍රණයටයි. ඔහු කවුද? ඔහුට රාගය විරාගය වෙන් කරගත හැකි වේවිද? පිළිකා ශෛල විශේෂඥ වෛද්‍යවරයාගේ සල්ලාලකම ඇය පත්තිනි දෙවලක පූජාසනයක හිඳුවා පුද කිරීමට ඔබ ඉඩ ලබා දේවිද යන්න සැකවින් කිව නොහැක. අවසාන වශයෙන් මම සත්පත්තිනි කෘතිය කර්තෘවරයාගෙන් මෙත්මල් සුබසිංහගෙන් අහනවා, ඔබට ජීවිතයේ වරමක් ලැබුණොත් කාලේ සිදු යම් දෙයක් ආපසු හරවන්න, එතනදී ඔබ ක්‍රිෂාන්ත බවට පත් වෙනවා. මේ කෘතියේ අනිත් මුඛ්‍ය චරිතය. ඔබ මේ කතාව වෙනස් කරනවද? කොයි වගේ තැනකින්ද වෙනස් කරන්නේ? ඔබට ඒ වරම හම්බුණා. ඒකත් තමයි මේ කාලය ආපස්සට යන්න හරි පොත ඇතුළට මට ජීවත් වෙන්න හරි අවස්ථාවක් හම්බුනොත් මම කොයිම වෙලාවකවත් කාලය ආපස්සට නම් යන්නෙම නැහැ. මම කරන්නෙම නැහැ. මොකද එහෙම වුණොත් එහෙම මේක සම්පූර්ණ ස්වයං විසංවාදී වෙනවා. ඒ කියන්නේ ඒක සම්පූර්ණ කතාව කැඩලා යනවා. බැරි වෙලාවත් එහෙම ගියොත් එහෙම මට යන්න හම්බුනොත් ඒත් මම කවදාවත් මේක වෙනස් කරන්නේ නැහැ. මේ ක්‍රිෂාන්තවත් ඒ චරිතවත් වෙනස් කරන්නේ නැහැ කියලා කියන්නේ මට ඒක කරන්න බෑ. මොකද ක්‍රිෂාන්ත කියන කෙනා මේ කතාව විදිහට නිර්මාණය කරාට මේ ක්‍රිෂාන්ත කවුද කියන එක අල්ලගන්නේ පාඨකයන්. ඒ කියවන කෙනා තමයි මේ ක්‍රිෂාන්තව දකින්නේ දැන්. නමුත් ඒ කියවන කෙනාට සමහර වෙලාවට වෙනස් කරන්න ඕන විදිහ නෙමෙයි මම වෙනස් කරොත් වෙනස්. එතකොට ඒක මට අයිති නෑ මේක ලිව්වට පස්සේ. ඒ ක්‍රිෂාන්තවත් ඒ චරිත එකක්වත් මට අයිති නෑ. ඒතර මගේ කියවන පාඨකයා මේක අරගෙන මේක ඇතුළට බැහැලා ඒ ක්‍රිෂාන්ත ඇතුළේ සමහර වෙලාවට ජීවත් වෙයි. ක්‍රිෂාන්ත ඇතුළේ ජීවත් වෙලා ඒ ක්‍රිෂාන්ත මුණ දෙන ටික ඒ ටික ඒක ඇතුළේ යයි. අඩු වැඩි වශයෙන් ග්‍රහණය කරගෙන ඒ චරිත ජීවත් වෙයි. එතකොට ඒ ෆීලිංස් ටික තමගේ ඇතුළට අරගෙන ඒ ඇත්තට මේ සුළු වෙලාවකට හරි මේ තමා ඉන්න මේ ප්‍රාකෘත සාමාන්‍ය අපි මේ ඉන්න ප්‍රකෘති ලෝකේ මගේ පොත ඇතුළට බැහැලා ඒ චරිත ඇතුළේ ජීවත් වෙන්න පුළුවන්. ඒ එන්නෙම නිදහසක් තියෙන මේ ක්‍රිෂාන්ත ඕන විදිහට ගැට ගහ ගන්න තමාට ඕන විදිහට. ඒතකොට ඒක වෙනස් කරන්න අයිතිය තියෙන්නේ පාඨකයාට. අනිත් චරිත වලත් එහෙම. අන්තිමටම කියනවා නම් මේක දැන් මෙම ක්‍රිෂාන්ත කියලා නම කියන උපේකා කියලා නම කියනවා. එතකොට මේක මේ දෙන්නෙක් අතර තියෙන ආදර කතාවක් වගේ කතන්දරයක්ද කියලා පාඨකයාට හිතෙයි. එහෙම කියන්නත් බෑ ඉතින්. ඒක තමයි සරලව කියනවා නම් මේක ඇවිල්ලා නිකන් මල් කතාවක්කුත් නෙමෙයි. අනික මේක වල් කතාවකුත් නෙමෙයි. නිකන් මල් පිපිච්ච වල් ගහක් වගේ කියන්න පුළුවන්. ඉතින් එහෙම නොකියන්නත් පුළුවන්. සත්පත්තිනි මෙත්මල් සුබසිංහ මල් පිපුණු වල් ගහක් ලෙස හඳුන්වමින් අද අපගේ සාකච්ඡාව නිම කරනවා. ඔබට උණුසුම් සුබ පැතුම් මෙත්මල් සුබසිංහ. ඔබගේ කුළුඳුල් නවකතාව මුද්‍රණද්වාරයෙන් එළි දක්වලා තියෙනවා මිනිසස් ආයතනයේ. එසේනම් අද අපි සමුගමු. සුබ දවසක්.